पेंट गए पेन लोकंड पेल तीन घन मुस्तना लोकंड पेन लेर अंदर उरल मेजर पेंट तरह अब संपूर्ण जवाब पेंट इतना लोकंड पेन मे संपूर्ण संबंध कपल उदल दी इतना अब मेगर फ्राइमर है मेगर एक हेच फ्राइमर का इट पास पैक अब टू के फ्राइमर है इतना शुभदा सर फिलहाल सर्च मे यूट्यूब झानल इतना कमेंट वीडियो वीडियो मेरावती मुझे डबल प्रश्न वेगन टाइम इकट्ड वेगन टाइम मे प्रश्न वीडियो फोन की फोन प्राप्त रत्न वीडियो ओवर हिटा ఇది అనివార్యం రెడ్లైన్ సజీవ్ యూట్యూబ్ ఛానల్ అయితే సబ్స్క్రైబ్ కొని లైక్ అండ్ షేర్ కొని అనివార్యం బెల్ ఐకాన్ ని క్లిక్ కొని చేయగలరా ఈ వంగనమై ఓగొంటదమ కేర దెన్నని మే కాంటాక్ట్ ఇగన్ अनिवार्य सूरण अनिवार्य सूरण यदि मेके पेंटे गेल गेलिंद संपूर्ण मेक सूर कत्ता पेन मे उठी पत्ता अभी अवगर मे पत्ते पे अभी तहलूट इवागन पेंट मुहूर्त भावितरण इधर इंकोट पेन अभी मे मेतन ओगंट पेन संपूर्ण अभी पेंट तहड़ा दिन मेक फस्ट संबंध मतंक कैमिकल का ఇది ఓగొండ పెయిన్ అది మెత్తని బొరట్టగ ఇది మే బొరట్టగ అపి తాహడుకు సూర గస్త అపి హెమ పెయింట్ ఎగమ సామాన్య సూరన్నే నే సూరన్న ఓనన పెయింట్ ఎగ ఇదరే సూర గన్నే ఇది మొగల అపి పెయింట్ ఎగ పర్ణ పెయింట్ ఎగ సౌత్ ల దీనన ఇదరే అపి ఏ పెయింట్ ఎగ తాహడు మైన్ కర గన్నే ఇది ఏ పెయింట్ ఎగ హుదర దీనన ఇంగ ప్రశ్న ఎక్ వెన్నే ఇది ఒరిజినల్ పెయింట్ నా ప్రశ్న ఎక్ వెన్నే ప్రశ్న ఎక్ పాసే గహ పెయింట్ ఎగ సౌత్ లాన అపడే అనివారం సూర గన్నే నా ఇది గనే ఏ గనే పొడి పొడి బుబులు దిబు తనివారం సూర గన్నో ఇది మే బొరట్టగ ఇది తీంత కొట్ ప్రమాణే వెడి ఏ గనే అపి మే సామాన్య लुक गनक तीन को स्केपर शुद्ध स्केपर शुद्ध मुखद एक बार पेंट पेंट मूर दमेने मुखद पेंट मूर दम अभी पेंट मूर दाल दमकर को पेंटे गरीने अभी इकन मेक उड़ती लगर को लगर को सह गाप तीन को तुण हर पगड़ी तुण हर एक बार एवागत गुड़ा वीडियो केवागत पस मेकड़ मुझे पेंट मोर द्रांड पाविचरण पाविचरण मम पाविचर मेदी मे ब्रांड मेके मेके गणक पेंट मोर मे वीडियो पेन इध मे अभी संपूर्ण तहड़ सूरगत सूरगत पस मेजर सूरगत्ते सूरगत पस अब मेक संपूर्ण सीय को सीय वैसे मुंदर कपड़ना पूर्व मेक दिन पड़ पड़ तीन पेंट मोर दमड़ पस पेंट मोर दमड़ पस अब मेक दिन पड़ तीन पुतापी एवागन मुखद पेंट मोर कैमिकल तीन इध मेक तहड़ अभी एवागन तहड़ सुन अभी सीय को सपड़ना सीय को पड़े पड़ पड़ी लंग लंग बेदेना पड़ी रिपार रिपार दीन पेंट इतनी पेंट चपागन अपने एक्सूल कपागन इतनी एक्सूल इनपारे अपने तुंसे कपागन इतनी तुंसे कपागत्र पास मेजर पेन इतर हम क्लीन तहड़ हिटना इतनी तहड़ क्लीन करना इतनी गोड़ पेंट मूर दाबोकना दार बुब्बल दार दाने मे बोनना दार दिन अगर पोलती टेप पोलती टेप दार बहिन्न तीन तेनगन सूर कहना दार बेस पेंट उतना बल्ब इधर वेल्ली मूट दिखते होना आप मे संपूर्ण कपागत्ते सबन दपागत पुलवांग सबन कुड़ मुनहारी जाति करना स्पेशल ड्रिंक्स ये वतर जीगर एक संपूर्ण मुनटे कपागे कपाते चेरना सेवल गति एक्ना इतने सेवल गति अभी संपूर्ण कपागन अभी मेक दिन पेंट इतर दिन पेंट संपूर्ण कपागन ये सेवल गति अनवा सेवल गति अभी तेरना
ඒ කියන්නේ අර පේන්ට් මෝර් එකේ තියෙන කෙමිකල් ගතිය යනවා කියලා. ඉතින් ඒක යන්නම කපා ගන්නවා. ඉතින් ඒක යන්න කපා ගත්තට පස්සේ අපිට ගුම මේකට සම්පූර්ණ උණුතුර දාලා හොද ගන්න. ඉතින් පොසික් කියන උණුතුර මොකෙන් අපිට මේකට සම්පූර්ණ උණුතුරක් හොද ගන්න කියන උණුතුරක හලන්න විතරයි තියෙන්නේ. ඉතින් එහෙම හලා ගත්තට පස්සේ අපිට ගුම මේකේ සම්පූර්ණ කෙමිකල් එක අයින් කරගන්න පුළුවන්. ඉතින් ගොඩක් දෙනෙක් කාපු දෙයක් තමයි වාහනයක් කොහොම සූර ගන්න කියලා. ඉතින් ගොඩක් ලංකාවේ දින කෙමිකල් වලට මම දාලා දිනවා. ඔයගොල්ලෝ මෙතන දින වීඩියෝ එක බලා ගන්න පුළුවන් මෙතන අයියාගේ. ඉතින් මම මේකේ පේන්ට් මෝර් ජාති දෙකක් විතර වගේ පාවිච්චි කරනවා. ඉතින් මේ පාවිච්චි කරාට ප්‍රීමියම් වලේ පේන්ට් එක අයින් වෙන්නේ නැහැ. මොකද මේ ඔයගොල්ලෝ පාවිච්චි කරන හොඳ බ්‍රෑන්ඩ් එකක් තරම් පාවිච්චි කරන්න බලන්න. ඉතින් මම පාවිච්චි කරගල හරියන්නේ නැහැ. මෙහෙ තියෙන පේන්ට් මෝර් එක නම් උඩ පේන්ට් එක යවා ගත්තට පස්සේ යට පේන්ට් එක ගියා. ඉතින් ඒ කියන්නේ සාමාන්‍ය මේ කැටලොග් වගේ තියෙන තැන නම් පේන්ට් මෝර් එකට යන්නේ නැහැ. මොකද යනවා. ඒ කියන්නේ පේන්ට් මෝර් දාලා විනාඩි 5ක් 10ක් වගේ තිබ්බට පස්සේ ඉස්කේප් වලේ සූරත් නිකන් බොල්ලේ දාවගෙන නිකන් ඒ වගේ තමයි යන්නේ. ඉතින් අර අර විදිහ පපඩම් වගේ උස්සගෙන එන්නේ නැහැ. ඉතින් එහෙම එන්නේ පේන්ට් එක විතරයි. ඒ පේන්ට් එක එන්නේ පේන්ට් කෝට් ප්‍රමාණය වැඩි නම් ඒත් එන්නේ ඒ උංගලව ගිහිටිනවා. පේන්ට් කෝමා රිකෝඩ් ප්‍රමාණය අඩු නම් පේන්ට් එක උස්සගෙන එනවා. දැන් පේන්ට් කෝ දැම්මෝ කියන්නේ අනිවාර්යෙන් පේන්ට් එක රහඩ උස්සන් ඉන්න ඕනේ. ඉතින් ඒ වගේ උස්සන් ඉන්නේ නැහැ. තීන්ත කෝට් ප්‍රමාණය වැඩි නම් ඉතින් මෙහෙ කියන පේන්ට් මෝරත් ඒ මට්ටම වෙනවා දින්නේ. ඒ කියන්නේ හොඳටම ඔල්ටියර මේ පේන්ට් එක යන්නේ නැහැ. ඉතින් අපි ඒක අතින් තමයි කරගන්න ඕන. ඉතින් අපි සබන්දල් කපාගෙන වතුර හොද ගන්නවා. ඉතින් හොදගත්තට පස්සේ අපිට පුළුවන් උණුතුර දාගන්න. මම කලින් කිව්වා වගේ. ඉතින් උණුතුර දාගත්තට පස්සේ අපිට පුළුවන් ඊට පස්සේ මේකට හොද ප්‍රයිමර් එකක් ගන්න. ඉතින් ගොඩක් අය ගහන දැක් තමයි ඔයිල් ප්‍රයිමර්. ඔයිල් ප්‍රයිමර් නම් පාවිච්චි කරන්න එපා. දැන් වාහනවල ඔයිල් ප්‍රයිමර් පාවිච්චි කරන්න නැහැ. මොකද ඔයිල් ප්‍රයිමරේ ගැලවෙන හින්දා. ඉතින් ගොඩක් අය QD ප්‍රයිමර් ගන්නවා. QD ප්‍රයිමර් සාමාන්‍යයෙන් ගන්න බහලවල වල ඒ කියන්නේ කාප් වල වෙනවා. QD ප්‍රයිමර් පාවිච්චි කරන්න QD ප්‍රයිමර් ගන්නත් එපා. ඉතින් මම රෙකමෙන්ඩ් කරන්නේ සාමාන්‍යයෙන් මේකට H5 ගහලා 2K ප්‍රයිමර් එකක් ගහලා කරනවා හොඳ කියලා. ඉතින් මම මේකට ගහලා දෙන්නේ H5 එකක් ගහලා පැක් කරන කලින් 2K ප්‍රයිමර් එකක් ගහ ගන්නවා. ඉතින් එහෙම තමයි මම මේකට ගහලා දෙන්නේ. ඉතින් ඕගොල්ලෝ ගොඩක් අය කියන දේ තමයි ඒපොක්සි ප්‍රයිමර් එක ගහපුවම පේන්ට් එක ගැලවෙන්නේ නැහැ කියලා. ඉතින් ඕගොල්ලෝ ඒක try කරලා බලන්න පුළුවන්. මොකද මම ඒක ගෙනලා try කරලා නැහැ. ඉතින් ඕගොල්ලෝ පුළුවන් ඒපොක්සි ප්‍රයිමර් එකක් ගහලා ගොඩක් අය කියන්නේ ඒපොක්සි ප්‍රයිමර් එකක් ගහලා ඊට උඩින් කැටලෝ දාගන්න කියලා. ඉතින් ඒක හොඳ ඇති මම කරලා නැහැ. මොකද ඕගොල්ලෝ පුළුවන් ඒක try කරලා බලන්න පොඩි පොඩි කැලි වලට ගහලා. ඒ ප්‍රයිමර් එක මම ගොඩක් net එකේ කියවල බලුවා. ඒක ඒගොල්ලෝ කියන්නේ විදිහට නම් හොඳයි කියලා. ඉතින් ලංකාවේ ඒ වගේ හොඳ ඒපොක්සි ප්‍රයිමර් එකක් තියෙනවා කියලා මම දන්නේ නැහැ. ඉතින් මම කෝස් ඉවෙන්ට් එකෙන් මම කෝල් කරලා ඇහුවා මේ මම ලංකාවේ ඉන්නකොට. ඉතින් තහඩවල මොකද්ද ගහන්න ඕන හොඳම ෆයිමර් එක කියලා. ඉතින් ඒගොල්ලෝ කිව්වේ H ෆයිමර් ගහලා H ෆයිමර් එක ගහලා පැක් කරන්න කලින් 2K ෆිලර් එකක් ගහන්න කියලා. ඉතින් 2K ෆිලර් එකේ ෆයිමර් එක හොඳින් නම් 2K ෆයිමර් එකක් පාවිච්චි කරලා තියෙනවා. ඉතින් අපි මෙහෙ පාවිච්චි කරන්නේ 2K ෆයිමර් එක විතරයි. ඕගොල්ලෝ දන්නා මම කැටලෝ දාලා කපලා ගහන්නේ 2K ෆයිමර් එක. ඉතින් අපි මේක කරුවේ අනිවාර්යෙන් ඊට පස්සේ 2K ෆයිමර් කරගත්තේ. 2K ෆයිමර් කරලා දවසක් කොහමද ප්‍රවිෂය කරලා පොගේ මේක වේලෙන්න තියනවා. ඉතින් වේලෙන්න තිබ්බට පස්සෙ තමයි ඒක හොඳට හයි වෙන්නේ. ඉතින් හයි වුණාට පස්සේ අපිට පුළුවන් මේක සාමාන්‍ය මට්ටම් කරන්න 400 මට්ටම් කරලා පොඩි ෂයින් එකක් එනවා. ඉතින් ඊට පස්සේ පුළුවන් අපිට මේකේ තියෙන අඩුපාඩු ටික ඔක්කොම දාන්න. ඒක පුදා අම්මා ඔක්කොම සේරම කැටලෝ දාගන්න පුළුවන්. ඉතින් කැටලෝ දාගත්තට පස්සේ ඕගොල්ලෝ කලින් මට කමෙන්ට් එකක් දාලා මොකද කැටලෝයි දාලා 2K ෆිලර් ගහන්න පුළුවන්ද කියලා. ඉතින් 2K ෆිලර් ගහන්න පුළුවන් ඕගොල්ලෝ හොඳ කැටලෝයි පාවිච්චි කරනවා නම් සාමාන්‍ය නෝමල් කැටලෝයි පාවිච්චි කරොත් ඒක හිලිට නෑ. ඉතින් හිලිට නැති වෙන්න හදා ගන්න පුළුවන් ප්‍රශ්නයක් නෑ. ඉතින් නෝමල් කැටලෝයි දාලා කපලා ඊට උඩින් අපිට පුළුවන් හොඳ කැටලෝ කෝඩ් එකක් අදින්න. ඒ කෝඩ් එක ඇදලා ඊට පස්සේ ඒක කපාගෙන ඉවරලා අපිට පුළුවන් 2K ෆිලර් ගහන්න. සාමාන්‍ය 300 ඉස්සර නම් කපා ගන්න හොඳයි. 100 180, ඒ කියන්නේ ග්‍රැෆි කරමු 100 කපා ගන්නවා. 100 කපලා 300 කපලා ඊට පස්සේ 180 කපා ගන්නවා. ඊට පස්සේ පුළුවන් 200 කපන්න. 200 කපලා අපිට පුළුවන් 300 කපලා 400 මට්ටම් කරගන්න. ඉතින් ඒ විදිහට අපි තුනි කරගෙන ගිහිල්ලා වල්ලා හොඳට තුනි වෙන්න ගහගත්තට පස්සේ අපිට පුළුවන් මේ 2K ෆිලර් ගහ මට්ටම් ගන්න පේන්ට් කරගන්න පුළුවන්. ඉතින් මම මේකට කිව්වේ ඒකටම අපි කිව්වා වගේ ෆයිබර් එක ගහලා මට්ටම් කරලා ඉවරලා කැටලෝ ඕකට පේන දේ දාන්න කැටලෝ දාලා දිනවා. ඉතින් අපි මේකට සම්පූර්ණ කැටලෝ දාගත්තා. කැටලෝ තියෙන අඩුපාඩු දිහා දාගත්තා. අඩුපාඩු දිහා දාලා මම කිව්වේ මේක අපි 80 කපාත්තේ 80 කපලා 170 මට්ටම් කරලා 360 මට්ටම් කරගත්තා. ඉතින් එහෙම කපාත්තට පස්සේ අපිට පුළුවන් මේකට 2K ෆිලර් ගන්න පුළුවන්. එතනදී නම් හොයා ගන්න පුළුවන්. ඉතින් 2K ෆිලර් ගහවතුත් අනිවාර්යයෙන් අපි දෙකේ දවසක් තියනවා. ඉතින් එහින්ද අපි මේකට තෙරුවේ පොඩි දාපු එක. ඉතින් පොඩි දාතර පස්සේ මෙහෙ පොටි එක ලංකා පොටි එක වගේ නෙමෙයි ප්ලන්තා පොටි එක ප්‍රවේශ කරලා තියනවා. මෙහෙ පොටි එක අපි විනාඩි 10ක් වගේ යනකොට කපා ගන්න පුළුවන්. ඉතින් අපි මේ කරේ පොටි ටික දාලා ඉවරලා මේක අනිත් පැත්තට රෝල්ලා මේක ඇතුළේ සම්පූර්ණ ක්ලීනර් ගත්ත එක සම්පූර්ණ අපි ආර්ජේ මට්ටම් කරලා සම්පූර්ණ සබන් දාලා හොද ගත්තා. ඉතින් මේ හොද ගත්තට පස්සේ අපිට පුළුවන් මේක අනිත් පැත්තට රෝල්ලා පොටි ටික කපා ගන්න. ඉතින් හොද ගන්න අතරතුර මේක
දාලා පොඩි වෙල වෙල ඉවරයි. ඉතින් අපි ඒක 300 සෙන් පොඩි කපා ගන්නවා. ඉතින් පොඩි කපා ගන්නවා අපි 300 සෙන් කපලා හරියට මට්ටම් කර ගන්නවා. ඊට පස්සේ පේන් බූත්තර අරන් ආවේ. ඉතින් පේන් බූත්තර අරන් ආවා පස්සේ අපි මේකට කෙරුව ඇතුළු පැත්තට අපි දීන්න පොඩ්ඩක් ගහලා ආය අනිත් පැත්ත හරවගත්තු එක. ඉතින් මේ පැත්ත හරවගත්තා පස්සේ අපිට පුළුවන් මේකට ෂයිනින් ජෙට් බ්ලැක් පාවිච්චි කරන්න. ඉතින් ඕගොල්ලෝ දන්න දෙයක් තමයි ෂයිනින් ජෙට් බ්ලැක්. ඒ කියන්නේ ජෙට් බ්ලැක් කියන්නේ ෂයිනින් කළු. ඉතින් ෂයිනින් කළු අපිට මේකට පුළුවන් ගහ ගන්න. මොකද අපි ප්‍රයිමර් බ්ලැක් ගහගන්න පුළුවන්. ප්‍රයිමර් බ්ලැක් ගහගත්තා පස්සේ මේක ඉතින් අඩුපාඩු පේන්නේ නැහැ. ඉතින් අපි ලාස්ට් කෝට් ගහන්න යන වෙලාවට අපි ෂයිනින් එකට 1K පේන්ට් එකක් ගහගෙන යනවා. අපිට අඩුපාඩු බලා ගන්න පුළුවන්. ඉතින් ගොඩ මට මෙතන දී කමෙන්ට් එකක් ඕගොල්ලෝ වෙනවා. ඉතින් ඒ කමෙන්ට් එකෙන් දාලා දෙමුනේ මේකට 1K ගහලා ඉන්නුඩින් 2K ගහන්න බැරිද කියලා. ඉතින් සාමාන්‍යයෙන් අපි පාවිච්චි කරන 1K ගහලා ඒකටින් තමයි 2K පාවිච්චි කරන්නේ. 1K ගහලා තමයි 2K පාවිච්චි කරන්නේ. මොකද අපි හැම ගහන්නේ මේක ඉක්මනින් බහ ගන්න ඕනින්ද? මොකද අපි මේකට ෆයිබර් එක ගහලා දෙනවා 2K 2K ගෙවුවොත් එහෙම අපි මේක ගහන ගහනකොට එක්ක අපි ගන්න කොමඩ ගන්නවා ගන්න කොමඩ ගහපුවා රෆ් එකට ගන්නවා. නැත්නම් කුණිට ගෙවුවොත් එහෙම 3 කොට ප්‍රමාණය 10ක් විතර ගන්නවා. එහෙම ගහන්න ගියාම මේ පේන්ට් එක පෙරෙන්න බලමු. එහෙම වුණත් අපි 2K ම ගෙවුවොත් එහෙම 2K කෝඩ් 3ක් විතර ගහද්දී අනිවාර්යෙන් මේ බොන්ට් එක දාරණින් පෙරෙන්න ගන්නවා. ඒ කියන්නේ වාහනයක් වුණත් අනිවාර්යෙන් පෙරෙන්න ගන්නවා. ඉතින් එහෙම වුණත් විනාඩි 10 10 15 වගේ දියන් ගහනවා. ඒතර පේන්ට් බූත් එකක් පුරනවා බොන්ට් එක ගහන්න පොරුවක් විතර යනවා. ඉතින් එහෙම ගහන්නකොත් ලොකු ප්‍රශ්නයක් වෙනවා. ඒකින්ද අපි මේකට